සුබ දවසක් ඔයා මේ එකතු වෙලා ඉන්නේ සමීර ටෙක් බ්‍රෝ YouTube channel එකත් එක්ක. මේ වීඩියෝ එකෙන් මම අද කතා කරන්නේ ටිකක් වෙනස් විදිහේ වැඩක් කරන්න පුළුවන් app එකක් ගැන. අද මම මේ කියන app එක හරහා ඔයාට පුළුවන් ඔයාගේ ඕනෙම ෆොටෝ එකකට මෙන්න මේ වගේ ghost කෙනෙක් add කරගෙන ඔයාගේ යාළුවන්ව රවට්ටන්න. හරි දැන් අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඒ වගේම තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. අපිට මේ වැඩේ කරන්න නම් පොඩි app එකක් use කරන්න වෙනවා. ඔයා පළවෙනිටම Play Store එකට ඇවිල්ලා search කරගන්න live ghost camera කියලා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න ලැබෙවි. ඔයා මේ වැඩේ සාර්ථකව කරන්න නම් මෙන්න මේ logo එක තියෙන app එක තමයි ඔයා download කරගන්න ඕනේ. මම මේ app එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. ඔයාට එතනිමුත් පහසුවෙන්ම download කරගන්න පුළුවන්. ඉතින් මම මේ app එක කලින් download කරගෙන ඉන්නේ. දැන් මම මේ app එක මේ විදිහට open කරගන්නවා. ඔයා app එක මුලින්ම ඕපන් කරද්දි මෙන්න මේ වගේ නොටිෆිකේෂන් එකක් බලා ගන්න ලැබෙවි. ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන මේ allow කියන ඔප්ෂන් එක කරහා මේ විදිහට මේ permission ඔක්කොම මේ විදිහට allow කරගන්න ඕනේ. app එක ඕපන් වුණාට පස්සේ අපිට app එකේ interface එක මෙන්න මේ විදිහටයි බලා ගන්න පුළුවන්. ඔයා දැන් කරන්න ඕනේ ඔයාගේ phone එකේ කැමරා එක ඕපන් කරගෙන ඔයාට ghost කෙනෙක් add කරගන්න ඕනේ. හොඳ selfie එකක් හරි empty photo එකක් හරි capture කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඊළඟට ඔයා ආපහු app එකට එන්න. ඊට පස්සේ අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් start කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ start කියන බටන් එක මේ විදිහට click කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ option දෙකක් ලැබෙනවා. මෙතන තියෙන මේ පළවෙනි option එක තමයි මේ camera කියන option එක. ඔයාට මේ camera කියන option එකෙන් ගිහිමුත් පුළුවන් ඕනේ නම් ghost කෙනෙක් add කරගන්න අවශ්‍ය background photo එක capture කරගන්න. ඉතින් දෙවෙනි option එක තමයි මේ gallery කියන option එක. දැන් මම මේ විදිහට මේ gallery කියන option එක click කරගන්නවා. ඊට පස්සේ අපිව අපේ phone එකේ photos videos තියෙන gallery එකට එනවා මෙන්න මේ විදිහට. දැන් ඔයාට මෙතනින් පුළුවන් ghost කෙනෙක් add කරගන්න අවශ්‍ය ෆොටෝ එක select කරගන්න. මම මෙතනින් කලින් capture කරගත්ත මෙන්න මේ ෆොටෝ එක උඩ එකපාරක් click කරගෙන මේ ෆොටෝ එක select කරගන්නවා. ඊට පස්සේ app එක මේ විදිහට open වෙනවා. දැන් ඔයාට පුළුවන් ඔයාගේ ෆොටෝ එකට මෙතනින් ඔයාට අවශ්‍ය ඕනෙම ghost කෙනෙක් add කරගන්න. ඔයාට පේනවා ඇති මෙන්න මෙතන අපිට පහලින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ghost photos කීපයක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ side එකට touch කරපුවාම ඔයාට තවත් මේ වගේ ghost photos ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ ඔයාගේ ෆොටෝ එකට ඇඩ් කරගන්න කැමති ghost ෆොටෝ එක උඩ මේ විදිහට ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ghost ෆොටෝ එක මේ විදිහට අපේ ෆොටෝ එකට ඇඩ් වෙනවා. ඉතින් දැන් ඔයාට පුළුවන් මේ ghost ෆොටෝ එක ඔයා කැමති ගැලපෙන තැනකට මෙන්න මේ විදිහට move කරගන්න. ඒ වගේම අපිට පුළුවන් ඇඟිලි දෙකෙන් අපි ෆොටෝ එකක් zoom out කරන විදිහට මෙන්න මේ විදිහට ෆොටෝ එකේ size එක වෙනස් කරගන්න සහ කැමති විදිහට rotate කරගන්න. හරි දැන් මම මේ විදිහට මේ ෆොටෝ එක හරියට customize කරගත්තා. ඉතින් ඊළඟට අපිට මෙන්න මෙතන පහලින් බලා ගන්න පුළුවන් මේ ghost image එකේ opacity එක අඩු කරගන්න පුළුවන් line එකක් තියෙනවා. ඔයා මේ විදිහට මෙන්න මේ line එකේ තියෙන watermark එක මෙන්න මේ විදිහට මේ side එකට කරගෙන මේ photo එකට ගැලපෙන විදිහට මේ opacity එක අඩු කරගන්න ඕනේ. ඉතින් මේ opacity එක 30ත් 35ත් අතර ගානක තිබුණොත් තමයි ගොඩක්ම මේ ghost photo එකේ real look එක ගන්න පුළුවන්. ඉතින් ඔයා capture කරගත්ත photo එකට ගැලපෙන විදිහට මේ opacity එක adjust කරගන්න. ඊළඟට අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ save icon එකක් තියෙනවා. ඔයා කරන්න ඕනේ මෙන්න මේ save icon එක උඩ එකපාරක් click කරගන්න ඕනේ. ඊට පස්සේ මේ ෆොටෝ එක අපේ gallery එකට save වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කළේ අපේ ඕනෙම ෆොටෝ එකකට ghost කෙනෙක් add කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? ඔයාගේ අදහස් සහ ප්‍රශ්න පහලින් comment කරන්න. එහෙමනම් මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි.